go and travelers. ඔන්න අපි අද යනවා කොරියාවේ තියෙන සම ගොඩනැගිල්ලක් බලන්න. ඒ තමයි Seoul Tower. ඉතින් මම ආවේ Seoul Tower එකේ කේබල් කාර් එකේ. ඉතින් කේබල් කාර් එක යනවා නම් ටිකට් අරගෙන ඉන්න ඕනේ. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මෙන්න මේ තියෙන පඩිපෙලින් එන්නත් පුළුවන්. කේබල් කාර් එකෙන් එන්නත් පුළුවන් උඩට. දකුණු කොරියාවේ සෝල්හි දෙවන උසම ස්ථානය සෝල් ටවර් එක හෙවත් නම්සාම් ටවර් එක වේ. මෙහි උස මීටර 236ක් අඩි 774ක් වේ. මෙය නම්සාන් කන්දේ සාදා තිබෙන නිසා නම්සාන් ටවර් කියලත් කියනු ලැබේ. මෙය වර්ෂ 1980 දී මහජනයාට විවෘත කරන ලදී. මෙය කොරියාවේ පළමු සාමාන්‍ය ගුවන්විදුලි තරංග කුළුණ වන අතර මෙහි රූපවාහිනී හා ගුවන්විදුලි යන්ත්‍ර විකාශනය කරනු ලබයි. මේ මුහුදු මට්ටමේ සිට අඩි 1574ක් උසින් පිහිටයි. මෙහි ඉහළ සිට බැලූ විට සෝල් නගරයේ අංශක 360ක් බැලීමට පුළුවන්.
මේ තමා සෝල් ටවර් එක බලන්න එන අය තමන්ගේ ප්‍රාර්ථනාවක් තියෙනවා නම් එම ප්‍රාර්ථනාව හිතාගෙන හෝ එම ප්‍රාර්ථනාව ලියලා මේ ස්ථානයේ ඉබ්බෙක් ලොක් කරලා යනවා.
මේ තමා සෝල් සිට ශ්‍රී ලංකාවට තියෙන දුර කිලෝමීටර 5880ක්. මේ තමා අනිකුත් රටවල් වලට තියෙන දුර. කොරියාවේ තවත් මේ වගේ ලස්සන වීඩියෝ බලන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම notification bell එකත් click කරන්න අමතක කරන්න එපා.